අයිබෝන් දිවිස් කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට අරන් ආවේ රසම රස ලස්සන රිබන් කේක් එකක් හදන්නේ කොහොමද කියලා දෙන්න. රිබන් කේක් කියන්නේ සාමාන්‍යයෙන් අපි හදන බටර් කේක් වලට පාට කිහිපයක් දාලා ලේයර්ස් කරලා බටර් අයිසිං වලින් සෑන්ඩ්විච් කරලා හදාගන්න රස කේක් එකක් වගේම ලස්සන කේක් එකක්. සාමාන්‍ය උපන්දින කේක් වලට අපි බොහෝ දුරට භාවිතා කරන්නේ මේ රිබන් කේක් තමයි. ඒ වගේම අපේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට බටර් කේක් හදන හැටි මම වීඩියෝ එකක් අරගෙන ආවිලා තියෙනවා. ඒක බලන්න. ඒත් මම දැන් මෙතනදී බටර් කේක් එක හදලා කොහොමද මේක රිබන් කේක් එකක් කරගන්නේ කියලා අද ඔයගොල්ලෝ හැමෝටම මම කියලා දෙනවා. අපි මුලින්ම බලමු රිබන් කේක් එකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මෙතෙන්දී ඕන වෙනවා බටර් ගෑම් 250ක්. මෙතන මම බටර් අරගෙන තියෙන්නේ කාමර උෂ්ණත්වයේ බටර්. ඒ වගේම අපිට ඊළඟට ඕන වෙනවා කේක් පිටි ග්‍රෑම් 250ක්. මෙතන මම අරන් තියෙන කේක් පිටි, පාන් පිටි ගන්න එපා. කේක් පිටිම ගන්නවා නම් හුඟක් හොඳයි. ඒ වගේම මම මෙතන බේකින් පවුඩර් අරගෙන තියෙනවා. හුලං වැඩිච්ච නැති හොඳ බේකින් පවුඩර් එකක් ගන්න. වැනිලා පාවිච්චි කරනවා අපි මෙතනදී. ඒ වගේම සීනි ග්‍රෑම් 250ක් අරන් තිනා. කුඩා කැට සීනි ගන්නවා නම් වඩාත් හොඳයි. ඒ වගේම බිත්තර 4ක් අරගෙන තියෙනවා. බිත්තර මං කිරලා අරගෙන තියෙන්නේ. ලොකු බිත්තර නම් 4ක් ප්‍රමාණවත් මේ කේක් එකට. ඒ වගේම මම මෙතන අරන් තිනවා උකු කිරි. උකු කිරි මේස හැන්දකට වතුර මේස හැන්දි දෙකක් දාලා කලවම් කරගන්න පුළුවන්. ඒ වගේම උකු කිරි නැත්නම් අපේ සාමාන්‍යයෙන් බොන කිරි පිටි පාවිච්චි කරන්නත් පුළුවන්. ඒත් කිරි පිටි මේස හැන්දකට වතුර මේස හැන්දි දෙකක් දාලා කලවම් කරලා අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම මෙතන අරන් තියෙනවා අඟල් 7යි 7 කොටු තැටියක්. ඒකට ඔයිල් පේපර්ස් දාගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයිල් පේපර් එක කපා ගන්න. එතකොට අපිට මේක පහසුවෙන් කූලින් රැක් එකට දාගන්න පුළුවන්. ඒ වගේම ඔයිල් පේපර්ස් ගන්නවා නම් මේකට බටර් ටිකක් අපිට ගා ගන්න පුළුවන්. මේකේ මම මේ වගේ තැටි දෙකක් පාවිච්චි කරනවා රිබන් කේක් එක හදන්න. දැන් අපි කේක් පිටි ටිකට බේකින් පවුඩර් ටික මේ විදිහට දාගෙන 3 පාරක් හලා ගන්න ඕනේ. ඔගොන්ට වැඩි වාරයක් හලා ගන්න පුළුවන් නම් ඒත් ගැටලුවක් නැහැ. මම මෙතනදී පත්තර කොළ පාවිච්චි කරන්නේ නැහැ. මේ වගේ සුදු කොළයක් පාවිච්චි කරන්න. අපිට ඒවා කැමරට සුදුසු නැති නිසා ඔයගොල්ලෝ ඒ ගැන සැලකිලිමත් වෙන්න අමතක කරන්න එපා. මේ විදිහට පිටි ටික හොඳට හලා ගන්න. වැඩි වාර ගාණක් හැලුවත් කිසි ගැටලුවක් නැහැ. හුලං වැඩිච්ච නැති බේකින් පවුඩර් ගන්න. මේ විදිහට හලාගත්ත පිටි ටික අපි හොඳට ඔතලා තමයි තියාගන්න ඕනේ. මොකද අපි මේක ඇරලා දාලා වැඩ පටන් ගත්තොත් අපේ කේක් එක හරියට එන්නේ නැහැ. මැදින් බහින්න එක හේතුවක් තමයි බේකින් පවුඩර් හුලං වැඩිලා තිබුණොත්. මේ විදිහට හොඳින් ඔතලා මේක පැත්තකින් තියලා අපි ඉතුරු වැඩ ටික කරමු. දැන් අපේ බටර් ටික මම මුලින් බීට් කරනවා. මේ විදිහට බටර් ටික පොඩ්ඩක් බීට් කරලා අපි සීනිත් එකවර නැතුව ටික ටික එකතු කරගමු. ඔගොල්ලෝ බටර් කේක් හදනකොට හොඳ බටර් වර්ගයක් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. බටර් වලට මාගරින් පාවිච්චි කරන අයත් ඉන්නවා. නමුත් බටර් කේක් එකකට වඩාත් රසය එන්නේ බටර්ම පාවිච්චි කරනවා නම් තමයි. කුඩා කැට සීනි ගන්න කිව්වේ මම. එතකොට අපිට වැඩි වේලාවක් බීට් කරන්න අවශ්‍ය නැහැ. ලොකු කැට තිබ්බොත් අපිට ගොඩ වෙලා බීට් කරන්න වෙනවා. එතකොට අපේ කේක් එක බේක් වෙලා වෙනකොට ඔයිල් ගතියක් එනවා වැඩි. බටර් ටික ගොඩක් බීට් වුණොත් සමහර අය මේකෙදි ලොකු කැට සීනි ගත්තොත් පොඩ්ඩක් කුඩු කරලා ගන්නවා. ඒ කුඩු කරපු ගමම්ම අපි මේකට එකතු කරගන්න එපා. පොඩ්ඩක් රස්නේ අඩු වෙනකන් ඉඳලා තමයි සීනි ටික අපි එකතු කරන්න ඕනේ.
තව දෙයක් දැන් අපි මෙතනදී සීනි ටික දාලා බීට් කරාම බිත්තර එක බැගින් තමයි එකතු කරගන්නේ. බිත්තර ඔක්කොම එකට දාලා අපි බීට් කරන්නේ නැහැ. මේ විදිහට එක එක දාලා තමයි අපි බීට් කරන්න ඕනේ. දැන් අපි මේ විදියට බිත්තර ඔක්කොම දාලා බීට් කරාට පස්සේ වැනිලා එකතු කරගන්නවා. අපි වැනිලා එකතු කරගන්නේ සාමාන්‍යයෙන් බිත්තර පිළිගඳ නැති වෙන සහ කේක් එකට රසයක් ලබා ගන්න. ඉතින් මේ විදියට හොඳට බීට් කරාට පස්සේ ඔගොල්ලෝ ගන්න බටර් එක සීනි කැට අනුව විනාඩි ගාණක් නැතුව බලන්න. මෙහෙම බෝල් එකේ අල්ලලා සීනි කැට අහුවෙනවද නැද්ද කියලා. සීනි කැට අහුවෙන්නේ නැත්නම් බීට් කරන එක නතර කරන්න. දැන් අපි කලින් හලාගත්ත පිටි ටික එකතු කරගන්නවා. මෙතනදී මම එකවර එකතු කරන්නේ නැහැ. 3 පාරකට වගේ තමයි පිටි එකතු කරන්නේ. මොකද අපිට පිටි ටික හොඳට කලවම් වෙන්න ඕනේ. ඒ නිසා ටික එකතු කරලා මෙහෙම පිටි කැටි ගැහෙන්නේ නැති වෙන විදිහට හොඳට මේ විදිහට කලවම් කරගන්න. මේ විදිහට පිටි ටික හොඳට කලවම් වුණාට පස්සේ තමයි අපි අන්තිමට කිරි එකතු කරන්නේ. කිරි එකතු කරගන්න එකෙන් කේක් එක හොඳ සොෆ්ට් එකක් වගේම හොඳ රසක් එනවා. ඒ නිසා ඔයගොල්ලන්ට උකු කිරිම පාවිච්චි කරන්න පුළුවන් නම් හුඟක් කේක් එක රසයි. නැත්නම් ඔයගොල්ලන්ට අපි සාමාන්‍යයෙන් බොන පිටි කිරි පාවිච්චි කරන්නත් පුළුවන්. රිබන් කේක් කියන්නේ ගොඩාක් උපන්දින කේක් සඳහා භාවිතා කරන කේක් වර්ගයක්. ඉතින් ඕගොල්ලොන්ට මේක ඉතාම පහසුවෙන් හදන්න පුළුවන්. අපි හදන සාමාන්‍ය බටර් කේක් එකට අපි පාට එකතු කරලා තමයි මේ රිබන් කේක් එක හදාගන්නේ. ඉතින් ඕගොල්ලොත් මේ රසම රස කේක් එක හදලා මට ෆොටෝස් එවන්න අමතක කරන්න එපා. ඒ වගේම දැන් මේ අපි හදාගත්ත බැටර් එක සමානව කොටස් දෙකකට බෙදා ගන්නවා. ඔයගොල්ලෝ කේක් එකක් හදලා ඉවර වෙලා තැටි දෙකකට දානකොට මේ විදියට කිරලා ගන්න. එතකොට ඔයගොල්ලන්ට එක සමානව කේක් එක බේක් කරගන්න පුළුවන්. මම මෙතන ග්‍රෑම් 500ක් වෙන්න තමයි බැටර් එක කිරා ගන්නේ. මම ඒකට පාට දෙකක් එකතු කර ගන්නවා. මෙතනදී ඔයගොල්ලෝ කැමති වර්ණයක් එකතු කරගන්න පුළුවන්. රිබන් කේක් කියන්නේ හරියටම මේ පාට කියලා නැහැ. කැමති පාට විදිහට කැමති විදිහට ලේයර්ස් කරගන්න පුළුවන් රිබන් කේක් වල. දැන් එක පාටක් මේ විදිහට මේ තැටියට දාගන්නවා. ඉතුරු පාට මේ ප්‍රමාණයම අනිත් තැටියට දාලා තමයි බේක් කරන්නේ.
මේ විදිහට අපි මේක හැම තැනටම එක සමානව යන විදිහට තුනී කරගන්න ඕනේ. දැන් මේක මෙහෙම තැටි දෙකට දාලා බේක් කරගන්නවා. මම මේක සෙල්සියස් 180 විනාඩි 4 වගේ අපිට බේක් කරගන්න පුළුවන්. මේ උෂ්ණත්වය සහ කාලය ඔයගොල්ලෝගේ oven එක අනුව වෙනස් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත අපේ කේක් දෙක. මම ගොඩාක් පාට වෙනස් වෙලා නැහැ බලන්න. මේ විදිහට තැටියට අරගෙන කූලින් රැක් එකේ දාන්න. ওই විදිහට ඔයගොල්ලෝ කේක් එක නිවා ගන්න. එතකොට ඔයගොල්ලන්ට උඩ මතු පිට ලස්සනට ගන්න පුළුවන්. බර්ත්ඩේ කේක් එකකට නම් අපි මේක කේක් එක කවර් කරන නිසා ගැටලුවක් නෑ. නමුත් ඔයගොල්ලෝගෙන් රිබන් කේක් එකක් ඉල්ලපු කෙනෙක්ට අපි කූලින් රැක් එකේ අනිත් පැත්ත දැම්මොත් ඒ මාක් එක තියෙනවා. ඉතින් ඒ නිසා ඒක නැති කරගන්න අපිට කූලින් රැක් එකේ මේ විදිහට දාලා කේක් එක නිවා ගන්න පුළුවන්. දැන් මම මේ උඩ කොටස අයින් කරනවා. දැන් අපි මෙහි හදාගත්ත බටර් රයිසින් ටික සෑන්ඩ්විච් කරගන්න යන්නේ. මම බටර් රයිසින් හදන හැටි කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඒක බලපු නැති අය ඉන්නවා නම් ඒක බලන්න. මම පහලින් මේ ලින්ක් එක දාලා තියන්නම්. මේ විදිහට හැම පැත්තටම යන විදිහට එකම ලෙවල් එකකට අපිට බටර් රයිසින් ටික ගා ගන්න පුළුවන්. මම මේ විදිහට තැටි දෙකකට දාලා බේක් කරගත්තා. අපිට හොඳ උස්සක් ගන්න ඕන නිසා ඕගොල්ලන්ට නැත්තම් මේක සාමාන්‍ය අඟල් 8 ට්‍රේ එකකට දාලා බේක් කරගන්නත් පුළුවන්. මම මේක ටිකක් අර උස වැඩිපුර ගන්න ඕන නිසා තමයි අඟල් 7 තැටි දෙකකට දාලා බේක් කරගත්තේ. සාමාන්‍යයෙන් අපි කිලෝ එකක කේක් එකක් බේක් කරන්නේ අඟල් 8 තැටියනේ. ඔයගොල්ලන්ට මේ බටර් එක අඟල් 8 ට්‍රේ එකකට දාලා බේක් කරගන්නත් පුළුවන්. මෙහෙම ලේයර්ස් දෙකකට නැතුව එකම තැටියේ පාට දෙකක් දාලා. දැන් මේ විදිහට අපි වාටි කපා ගන්න පුළුවන්. එතකොට අපේ කේක් එක ලස්සනට මේ විදිහට තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට අද මේ පාඩම තේරෙන්නේ නැති කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේ විදිහේ ලස්සන කේක් එකක් හදලා මට ෆොටෝස් දාන්න. මේ තියන්නේ අපි දැන් හදාගත්ත රිබන් කේක් එක. දැන් ඔයගොල්ලෝ රසම රස ලස්සන රිබන් කේක් එක හදන හැටි ඉගෙන ගත්තා. මගේ මේ channel එකෙන් දාන වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න කැමති නම් යාළුවොත් එක්ක share කරන්න, like කරන්න, ඔයගොල්ලෝගේ වටිනා අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම අපේ Facebook page එකට like කරලා තියාගන්න, Instagram follow කරන්න, TikTok follow කරන්න. අපේ Facebook group එක online cake course කියලා group එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒකටත් join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් ආයෙමත් රසබර වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. එතකන් ඔබට සුබ දවසක්.